පළවෙනි එක පහත ශාක පත්‍ර අතරින් වෙනස් හැඩයක් ගන්නා ශාක පත්‍රය කතුරුමුරුංගා සියඹලා එඬරු. දැන් කතුරුමුරුංගේ සියඹලා සාමාන්‍යයෙන් අයියේ මල්ලි වගේ. ඇයි ඒ? අරගේ කොලේ හැඩයට චුට්ටක් පොඩි සියඹලා එක. එහෙනම් එඬරු එක තමයි වෙනස්. ශාක පත්‍ර අතරින් වැල් වර්ගයක් වන්නේ දබල. ළමයි මම ඔයාලට පොඩි දෙයක් කියන්න ඕනේ. ඇත්තටම උගුළු සියලුම දෙනාගේ ගෙවල් වල හදන්න ඕන තව වැලක් තමයි දබල. මතක තියාගන්න. ඒකට හේතුව මේ දබල කියන්නේ ප්‍රෝටීන් බහුලම ආහාරයක්. ඔයාලා දැක්කලා ඇති ඔයාලගේ චූටි නංගිලා මල්ලිලා ඉන්නවනම් අම්මලා දබල කඩෙන් ගෙනලා දෙනවා. ඇත්තටම කිව්වොත් මේ දබල වලට බෙහෙත් පෝර ගහන්නේ නැහැ. කොයි ලෝකේ හැදුනත් ඒවා හැදෙනවා. ඒක තමයි මේ බිමේ තියෙන හොඳ. ඉතින් ඒ නිසා අම්මලාට කියලා දබල වැලක් හදාගන්න. අපි දැන් මේකේ තියෙන විශ්මිත දේ මම ඔයාලට කියා දෙන්නම්. මේක දැනට සර් අත්දැකීම් සහිතව මේ සර් ගෙදරක් තියෙනවා. ඉතින් මේක ඉඩොර කාලේ එනවනේ. ඉනියක ඒ කියන්නේ මේ වතුර අඩු කාල. ඒ කාලවලදී මෙයා මැරිලාම යනවා වගේ පේනවා. ඇත්තටම මැරිලත් යනවා. වැලත් කපලා අයින් කරනවා. ඔය මතක තියාගන්න මේකේ චූටි අලයක් තියෙනවා යට. මේක වැස්ස කාලෙට අපි කිසිදු ඒ කියන්නේ පොළොවට ඇටයක් දාන්න නැතුව අර තිබ්බ එකෙන් මුලේ මෙච්චර දවසක් පොළොවේ පාඩුවේ ඉඳලා වැස්සාව ගමන් දැල්ලක් ආයෙන. මම කියන එක අත්දා බලන්න. ඕගොල්ලෝගේ ගෙදර ඒ කියන්නේ අපි කියන්නේ හැම වෙලාවෙම අපිට එළවලුවක් ගන්න නොහැකින අවස්ථා තියෙනවනේ. ඒ අවස්ථාව මේකෙන් කව කරගන්න පුළුවන්. ඒ විතරන්නේ මේකේ තියෙන වටිනාකම බලන්න කොච්චර ප්‍රෝටීන් බහුල ආහාරයක්ද නේ. නිසා ඔයාලා ගෙවල් වල අනිවාර්යෙන් හදා ගන්න ඕන එකක් දඹල වැලක් තියෙනවා කියන්නේ ඔයාලා ගෙදර එළවලු නැහැ අඩුවක් නැහැයි කියන එක. ඇයි එළවලු නැති දවසට අපිට දඹල ටිකක් අරගෙන ඒක එක්ක හදාගන්න විදි තියෙනවනේ. ඒ විදිහකට හදලා කන්න පුළුවන්. ඒ නිසා හැමෝම දඹල හදන්න ඕන. එහෙනම් දඹල එරබදු මල් පොට්ටු පොට්ටු අවුරුද්දත් කිට්ටු කිට්ටු මේ රබන් පදයා. පහත සතුන්ගෙන් ශීරපායි සතකු වන්නේ මුවා. ශීරපායි කියන්නේ කිරිබී වැඩෙන ගසක බෙනේ තම වාසස්ථානය සඳහා භාවිතා කරන සතා ගිරව. මාංශ ද්‍රව්‍ය පමණ මාංශ භක්ෂක ඒ කියන්නේ මාංශ ද්‍රව්‍ය පමණක් ආහාරයට ගන්නා සතා විදිහට අපි ගන්නෙ කොටියා. කපුටා කියන්නේ සර්වභක්ෂකේ, කුකුලා කියන්නේ සර්වභක්ෂකේ. සම්පෝෂිත රටක ඉරහඳ පවතින තෙක් ධර්මය ආරක්ෂා කරමින් මුළු මහත් ජනතාව වැජබේවා කියලා කියන්නේ මේ ළඟදී සර් ටියුට් එකේ වෙනම පාට කරලා පෙන්වුවා ඒක රාජ්‍ය ලාංඡනයේ මගින්. ඒ කියන්නේ රාජ්‍ය ලාංඡනයේ හැදුවට ඒකේ සමස්ත අදහසක් පුතාලට දුන්නා ලෝකෙට පෙන්වන්න මොකද්ද? මේ අපේ රටේ මේවා හැදුනේ නිකන් නෙවෙයි. ඉන්න මම ඔයාලට රාජ්‍ය ලාංඡනයත් එක්කම කතා කරන්න අපි ලක්වැසියෝ. මේක පිළිබඳව වීඩියෝ එකක් ඇත්තටම දාලා තියෙන ඔයාලා සර්ච් කරලා බලලා ගන්න පුළුවන් නම් ගන්න වටිනවා. මොකද මේ ඒක දාලා තියෙන්නේ මං YouTube එකේ දාලා තියෙනවා. ඒ කියන්නේ රාජ්‍ය ලාංඡනයේ නිරූපිත අදහස් ගැන කතා කරන් තමයි ඒකේ දාලා තියෙන්නේ. හොඳයි. මම මේක චුට්ටක් පැහැදිලි කිරීමක් කරන්නම්. හොඳයි. right. පුතේ මේක කොයි කාලෙක ශිෂ්‍යත්ව ප්‍රශ්නයකට ඇහුවත් මේ තොරතුරු ආයෙ වෙනස් වෙන්නේ නැහැ. දැන් මම මේ රාජ්‍ය ලාංඡනයේ යම් කොටසක් ඔයාලට පෙන්වන්න යන්නේ. හොඳට බලා ගන්න. හරි. මේ තියෙන්නේ ධර්ම චක්‍රය. එතකොට මේ වටේට වී කරල් වලින් ආරක්ෂා කරලා තියෙනවා. හරිනේ? වටේට වී කරල් වලින් ආරක්ෂා කරලා තියෙනවා. ඒක මැද පලාපෙති වටයක් දාලා ඒක මැද දාලා දිනවා. මොකද්ද? කඩුව රැගත් සිංහේ. හැබැයි මෙතන මේ සියල්ල පටන් ගන්න තියෙන්නේ පුන් කලසකින්. හැබැයි ඒ අතරතුර ඔයාලට ඉර සහ හඳ දකින්න ලැබෙනවා. දැන් බලන්න
මේ වී කරල් වලින් කියන ස්වයංපෝෂිත රටක. කියන්නේ අපේ රට ස්වයංපෝෂිතයි. කොච්චර ස්වයංපෝෂිතද කියනවා නම් ඉතිහාසයේ රජවරු ඔය අපි කියන්නේ අනුරාධපුර පොළොන්නරු ප්‍රදේශය රජරට ප්‍රදේශය රජරට ප්‍රදේශවල රාජ්‍ය කියන්නේ අපි කියන්නේ අගනුවර කියන්නේ රටේ ප්‍රධාන නගරේ රජතුමා වාසය කරපු තැන ඒ වගේ බිහි වුණානේ මේ අනුරාධපුරය ආශ්‍රිතව. එතකොට මේ බිහි වෙච්ච රාජධානි වල ප්‍රධානම කාර්ය උනේ රජතුමාගේ මොකද්ද? වැව් අමුණු හදන එක. ඒකට හේතුව අහසින් වැටෙන වතුර බිඳවල් නිකන් මුහුදට යන්න දුන්නේ නැහැ. ඒ සියලු දේවල් වැව් අමුණු වල රැස් කරලා ඒ වැව් අමුණු හරහා වෙනම විශාල කාණු දිගක කාණු වල නැත්තම් ඇලවල් දිගේ ගොවි බිම් අස්වැද්දුවා. ඒකල්ල කොච්චරද කිව්වොත් රාජ්‍ය භාණ්ඩාගාරයේ තිබ්බේ මොනවද? වී. ඇයි ඒ? අපේ රටේ කොච්චර වී නිෂ්පාදනය කරාද කිව්වොත් ලෝකයේ අනිත් රටවල් වලට නැව් වලින් පවා යවුවා කියලා ඉතිහාස කතාවල සඳහන් වෙනවා. ඒතකොට බලන්න ස්වයංපෝෂිතයි කියන එක සාර්ථකයි. ඒතකොට ඒක තමයි ගත්තේ. ඇයි ඒ? අපේ රට ස්වයංපෝෂිතයි. ඒ කියන්නේ මේ සරු පොලොවක් අපිට තියෙන. සරු පොලොවක් අපිට ඇතේ කියලා කවිපන්තියක් වලට දිනවනේ. නේ? ඒකෙන් කියන්නේත් ඒක. ඉතින් ස්වයංපෝෂිත රටක ඉරහඳ පවතින තෙක් ධර්මයේ ආරක්ෂා කරමින් මුළු මහත් ජනතාව වැඳබෙනවා. ඒ කියන්නේ ස්වයංපෝෂිතයි කියලා කියන්නේ මේ රටේ ඉරහඳ තියෙන තාක්කල් ධර්මයේ ආරක්ෂා කරගෙන එක්කෙනෙක් නෙවෙයි මුළු මහත් ජනතාව වැඳබෙන්න. ඔයාලා දන්නවද මේ මුළු මහත් ජනතාව වැඳබෙන්න පොඩි දෙයක් මේ මේකේ තියෙනවා. මම එදා ක්ලාස් එක කිව්වා කාට හරි පුතෙක්ට පුළුවන් නම් කියන්න බෑනේ. මොකද්ද මේ සිංහයාගෙන් ඒක මුළු මහත් ජනතාව එක හා සමානයි. එක හා සමානව වැජබෙනවා කියන්න පොඩි ඉඟියක් මම ක්ලාස් එකක උගන්වලා තියෙනවා. කොහේ ඉදිරිපත් වෙන්න දන්න අය? මයික් එක දීලා තියෙනවා. කියන්නේ මුළු මහත් ජනතාවම වැජබෙනවා කියන්නේ මේ ජාතික කොඩියේ නැත්නම් මේ සිංහයාගෙන් නිරූපණය කරන අවස්ථා දෙක කියන්න බෑ. සර් හිසයි වලිගයි එක සමානව කියන එක. very good very good. ඕෂද කොහෙද වගේ ඉස්කෝලේ? බොහොම හොඳයි. විමල් ධර්මසූරිය. විමල ධර්මසූරිය. පුතා ඕක කතාව ඇවිත් කොහෙද? IMS එකේදීද DMD එකේදීද? IMS එකේදී. IMS එකේදී මම එකේ කිව්වේ මම very good පුතා බොහොම සන්තෝෂයි සර්ට ගෝලියෝ ඉන්නවා. උගන්නපු දේවල් අපතේ ගිහිල්ලා නැහැ. කොහේ හරි කනක ඇහිච්ච කෙනෙක් ඔළුවේ දාගෙන ඉන්න මට ඒක සන්තෝෂයි. පුතේ මේ හිසෙන් කියන්නේ පාලකයා. මේ වලිගෙන් කියන්නේ පාලිතයා. එතකොට මේ අපි මේක කියන්නේ ජාතික කොඩිය නිර්මාණය කරන මේ කමිටුවේ අය තීරණය කරනවා හිස පාලකයා නම් මේ සිංහයා තීන්දුව තීරණ ගන්න ඍජු පුජ්‍යලේ නායකත්වය. එතකොට එහෙම කෙනා කවුද පාලනය කරන්නේ? පාලනය කරන්නේ ජනතාව. ජනතාව අපි වලිගෙන් නිරූපණය කරනවා නම් හිසයි වලිගේ දෙකම එක හා සමානව ගෙනවා. තේරෙනවද? මේවා මේ ආවට ගියාවට හදපුවා නෙවෙයි ළමයි. මේවා තියෙන ගැඹුරු සංකල්ප. මේවා ඉගෙනගෙන ඉස්සරහට යන්න. තේරෙනවද? නිකන් නෙවෙයි මෙන්න මේ පලාපෙති වටේ මැද සිටින සිංහයාගේ නිරූපණය කරන්නේ. මොකද්ද? පලාපෙති වටේ මැද ඉන්න සිංහයාගෙන් නිරූපණය කරේ රට සහ විනයගරුක ජනයා. පලාපෙති වලින් අපි කියනවා පාරිශුද්ධභාවය නැත්නම් විනය. එතකොට මේ පාරිශුද්ධභාවය පෙන්වන ජනතාව තමයි මේ සිංහල කියන නාමයෙන් පෙන්වන්නේ. එතකොට මේක ඇතුළේ ඉන්නේ ශ්‍රී ලාංකිකයෝ. සිංහල දෙමළ මුස්ලිම් බර්ගර් සියලු දෙනා. එතකොට ඒ ඔක්කොම විනයගරුකයි කියලා කියන්නේ. හරිද? මේ රට තුල විනයගරුක මිනිස්සු තමයි ඉන්නේ. මේ රාජ්‍ය ලාංඡනයේ නිකන් එකක් නේ. ඒක පෙන්වන්නේ ඒකයි. තේරෙනවද? හැබැයි ඒක කොච්චර කාලයක්ද? ඉරහඳ පවතින තෙක්. ඒ කියන්නේ මේ රටේ ඉරහඳ පවතින තෙක් මේ කතාව එහෙමමයි. තේන එහෙම රටක් රඳා පැවතිලා තියෙන මොන සංකේතයමත්ද? පුන් කලස. මොකද්ද පුන් කලස කියන්නේ? සෞභාග්‍ය සංකේතය. එතකොට මේ සෞභාග්‍යමත් භාවය තමයි අපි ජීවිත කාලෙම අරයි යන්නේ. අපට හම්බෙලා තියෙන දේවල් පොඩි දේවල් වෙන්න පුළුවන්. නමුත් අපිට තියෙන ලස්සන පරිසරය. අපිට දැන් ප්‍රශ්න වෙලා තියෙන ළමයි අපිට ආර්ථික ප්‍රශ්නේ ගොඩක් වෙලාවට තියෙන්නේ. කියන්නේ ධනය කියන ප්‍රශ්නේ විතරයි තියෙන්නේ.
මේ ධනය කියන ප්‍රශ්නයට විසඳුමක් ඉදිරි කාලේ ආවයි කියමුකෝ. එහෙම වෙනකොට අපි සියලු දෙනාම සෞභාග්‍යමත් මිනිස්සු. ඇයි ඒ? බලන්න. බැලුව අත අපට ලස්සන දේවල් පේන්න තියෙනවා. ඒ කියන්නේ කොළ පාට. දැන් ලෝකේ වෙන රටවලට ගියොත් එහෙම තනිකර දුඹුරු පාට. ගහක් කියන එකක් හොයන්න නෑ. තවත් ලෝකේ රටකට ගියොත් එහෙම අපිට ඒ රටවල තියෙන තනිකර මොනවද? අයිස්. තවත් පැත්තකට ගියොත් කාන්තාර. එතකොට එහෙම බලපුවම අපේ රටේ මේ බැලුව අතම කොළ පාටයි. ඒ කියන්නේ ඇසට ප්‍රිය. ඒ කියන්නේ ලෝකේ ප්‍රියම පාටනේ කොළ පාට. ගස්වල පාට කොළ පාට. ඉතින් ඒක ඈතට අපිට නිල් පාටට කොළ පාට ඕන තරම් පේනවා. ඒ කියන්නේ අපිට හැමදේම තියෙනවා. ඇයි ඒ? කාලගුණය බලන්න එකම කාලගුණය නෙවෙයි. මාස කිහිපයකින් සැරයක් අපිට කාලගුණය වෙනස් වෙනවා. සීත කාලේ එනවා, රස්න කාලේ එනවා, සෞම්‍ය කාලේ එනවා. ඒතර අපි මේ හැමදේම විඳිනවා. වර්ෂා කාල වෙනම තියෙනවා. ඈ දැන් බලන්නකො නිකන් අර මේ සිදුවත් කුමාරයා ඔය කාල තුනට මාලිකා තුනකත් හිටියන්නේ. ඇයි මේ අවස්ථා ටික විඳිමි. තේන්න. ඒතකොට අපිට මේ හැමදේම ලැබිලා තියෙන ස්වභාවය දැන් එකම විදියට නෑ. ඒකම විදියට ඉවතේ පායනනේ බෝරින් වෙනවනේ. නේ? තේරුම් ගන්න බුද්ධිමත් වෙන්න. හරි. එහෙනම් ස්වයංපෝෂිත රටක ඉරහඳ පවතින තෙක් ධර්මය ආරක්ෂා කරමින් මුළු මහත් ජනතාව වැජබේවා කියලා කියන්නේ මොකටද? රාජ්‍ය ලාංඡනයේ නිරූපිත සමස්ත අදහස. හරි. අපේ ජාතික මැණික වන්නේ නිල් මැණික. ඉතින් මම නිල් මැණිකේ ෆොටෝ එකක් ඔයාලට දාන්නම්. ලංකාවේ ලොකු නිල් මැණිකක් පහුගිය කාලවල අහුණා. අපි හිතුවා රටෙන් භාගයක ප්‍රශ්න විසඳන්න පුළුවන් ඒ කියලා. මැණිකත් නැහැ අන්තිමට. මැණික අහුවෙච්ච කෙනත් නැහැ. තේරෙනවද? ඒවා දේවලුත් තියෙනවා. හරි. දැන් අපි කතා කරන්නේ නිල් මැණික. නිල් මැණික් කියන්නේ අපේ රටේ ජාතික සංකේතය. ඒක ටිකක් වටිනාකමකින් වැඩි. ඊළඟ එක 9. ආගම් ભેදයකින් තොරව සියලු බැතිමතුන් මේ ඊයේ DMD කෑට කරා. කියන්නකෝ බලන්න උත්තරයක්. මොකද්ද ආගම් ભેදයකින් තොරව සියලු බැතිමතුන් කරන දේවල් වලින් එක? කතරගම ශ්‍රීපාදය එතකොට කතරගම වන්දනාමාන කරන්න යනවා ශ්‍රීපාදස්ථානයේ වන්දනාමාන කරන්න යනවා. එතකොට ඒකට සියලුම බැතිමතුන් එකතු වෙනවා. හරි. රූපයෙන් දැක්කෙන සූර්ය නමස්කාරයේ කීවෙනි අවස්ථාවද? මේ ළඟදි කරේ ටියුට් එකේ. කියන්න බලන්න. කීවෙනි අවස්ථාවද? ඉන්න බලන්න මම ටියුට් එක ඔයාලට පෙන්නන්න. ටියුට් එක නම් හොයන්න වෙන්නේ නැහැ දැන්. හරි ඔයාලා ටියුට් එක බලලා කියන්නේ කොහෙන්ද? කීවෙනි අවස්ථාවද? හත්වෙනි සර්. හත්වෙනිනේ. හොඳයි. මේක මම කිව්වා සීල් මත්සෙක් කියලා නේ. මේ දැන් ඔයාලට ගමන් රටා ටිකකුත් තියෙනවා මට ඒකත් කියන්න මතකුණානේ. දැන් ඔයාලට තියෙනවා ගොළුබෙලි ගමන. එතකොට දලඹු ගමන. එතකොට වලස් ගමන. කකුලුවක මෙන් යන ගමන. අශ්ව ගමන. එතකොට ඒ ගමන් රටා ටිකක් තියෙනවා අධ්‍යයනය කරන්න. ඒකේ මට PDF එකක් හම්බුනොත් මම දාන්න. ඇත්තට මේ ටිකත් මතක තියාගන්න. ඔය මේ වල ලක්වැසියෝ පාඩම කියන්නේ පහවසර මාසයක් විතර යන පාඩම. ඒ කියන්නේ එච්චරකට පුළුල් විෂයක් තියෙනවා. හරිනේ? එතකොට ඕකට අපි කිව්වේ 7 වෙනි අවස්ථාව. රූපේ දැක්වෙන උපකරණ වන්නේ අඬු මිටිය. විදුලිය යම් තැනක තිබේදයි පරීක්ෂා කිරීමට භාවිතා කරන්නේ ටෙස්ටරය. ආහාර ගැනීමට පෙර අනුගමනය කළ යුතු යහපත් පුරුද්දකි ගැනීමට පෙර රවුම් කරන්න පෙර කියන එක වටේ රවුමක් අඳින්න. ආහාර ගැනීමේදී තලුණ ගැසීම. එතකොට ගැනීමේ කතාවක්නේ. ගන්න පෙර අහන්නේ. එන එක ගන්න බෑ. ආහාර ගත් ස්ථානයේ පිරිසිදු කියන එක ගැනීමෙන් පසු අවස්ථාව. මත ඒ චුට්ට තේරුම් ගත්තත් අනිත් උත්තරේට ඉර ගහ ගන්න ඔළුව තියෙන්න ඕන. පිරිසිදු වතුරෙන් අත් දෙක හොඳින් සබඳා සේදීම. අනිවාර්යෙන් ආහාර ගන්න කලින් අපි අත් දෙකම හොදන්න ඕනේ. හරි. මෙම රූපයේ ඇති ක්‍රියාකාරකම වන්නේ තරු රටා බලාගත හැකිය නෑ. හිරු එළියේ වර්ණ බලාගත හැක. මම මේකට අපි ගිය අවුරුද්දේ කරා ඒක අපිට අවස්ථාවක් ආවා මම මේ අවුරුද්දේ කරා වගේ මතකයක් තියෙනවා බලමු. ගිය අවුරුද්දේ කරේ. ඉතින් ඒක බොහොම ලස්සන DMD ආයතනයේ උදේවරුවක් ගත්තේ. ඉතින් වෙලාවට අපේ ක්ලාස් එකටම ඉර එළිය වැටලා තිබ්බා. අපි වතුර භාජනයේ තියලා මේ විදියට දර්පණයක් නැත්තම් කැඩපතක් දාලා අපි බිත්තියට ඒකේ පරාවර්තනය ගත්තා. ඉතින් අපි ඒක දැක්කා. මොකක්ද දැක්කේ? අපි දැක්කා
හිරු එළියේ වර්ණ. මහනුවර නගරයේ අයත් පළාත වන්නේ මධ්‍යම පළාත. විවිධ භාජන වල ජලය පුරවා ඇති ආකාරය මෙහි දැක්වේ. මෙයින් පෙනී යන්නේ ජලයට නිශ්චිත හැඩයක් නැති බව. දාන භාජනයේ හැඩය ගන්නවා. ඒ නිසා ජලයට නිශ්චිත හැඩයක් නැහැ. ආඩියාලින්ද බහුලව දැකිය හැක්කේ යාපනයේ ප්‍රදේශයේ. හරි දාගෙන යන්න. දුරකථන නිපදවීමේ ගෞරවය හිමි වෙන්නේ ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල්. දැන් ඒකෙත් පොඩි කතාවක් කියන්න. හරි. දැන් මට කියන්න අපි ෆෝන් එක ගත්ත ගමන් මොකද කියන්නේ? හෙලෝ කියන. මොකද්ද කියන්නේ? හෙලෝ කියන. අපි දුරකථනය ගත්ත ගමන් හෙලෝ කියනවා. ඔයාලා දන්නවද? ඔය හෙලෝ කියන්නේ කාටද කියලා? මේක පිළිබඳ පර්යේෂණය කර ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල් අවස්ථා ගානක් පරාජය වුණා. නමුත් එයා එක්තරා දවසක ජයග්‍රහණය කරනවා. එයාට කේබල් එකක් මගින් සම්බන්ධ කරපු එකකින් එයා කතා කරනවා හෙලෝ කියලා. ඒ කියන්නේ අනිත් පැත්තේ ඉන්නේ එයාගේ ආදරණීය බිරිඳ. බිරිඳගේ නම තමයි හෙලෝ. එහෙනම් ඔයගොල්ලෝ හැම වෙලේම හෙලෝ කියලා ආමන්ත්‍රණය කරන්නේ කවුද? ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල්ගේ ආදරණීය නෝනාගේ නම. ඉතින් අපි මේ හෙලෝ කියලා ඒක අන්වර්ථ නාමයක් වුණා. ඉතින් ඒක දැන් දුරකථනය ගන්නකොටම අපි ඉතින් හෙලෝ කියලා තමයි පටන් ගන්න. ඉතින් හෙලෝ කියන එකේ ලොකු මීනින් එකක් නැහැ නේ. මොකක්ද කියලා අපි දන්නෙත් නැහැ. නමුත් දුරකථනය ගත්ත ගමන් අපි හෙලෝ කියනවා. එතකොට මේ හෙලෝ කියන එක ආවේ කොහෙන්ද? ඉතිහාසයේ. ඒ තමයි පළවෙනි වචනේ දුරකථනයක් කරා කතා කරපු. ඉතින් ඒක විශ්මිත දෙයක් අද වෙනකොට ලෝකේ දුරකථන නැත්තම් පිස්සු වැදේ මිනිස්සු. නෑ අයියේ තොරතුරු කුමාරු ගන්න විදියක් නැතුව. බාන මේ පෞගේ දවසක කොච්චර වටිනාකමක් ආවද? තමන්ගේ හිතවතුන් ඥාතීන් අම්මා තාත්තා සහෝදරයෝ හොඳින් ඉන්නවද කියලා බලන්න තොරතුරක් ගන්නකම් අර පිටපැති වල හිටපු අයියලාකලා කොච්චර බයෙන් හිටියද? නේ බලන්න දුරකථනයේ වාසිය. එතකොට ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල් මේ ලෝකෙට දායාද කරලා තියෙන අමිල වස්තුවක්. නේද ළමයි? ඒවා තේරුම් ගන්න බුද්ධිමත්. ඉතින් එයා ඉස්සෙල්ලාම කතා කරන්නේ යාගේ බිරිඳට. බිරිඳගේ නම තමයි හෙලෝ. අදටත් අපි හෙලෝ කියලා කතා කරන්නේ ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල්ගේ බිරිඳගේ නම. හරි. මෙම රූපයේ දැක්වෙන ගාලු කොටුව පිළිබඳ වැරදි ප්‍රකාශය තෝරන්න මේ ලෝක උරුමයක්. මේ දකුණු පළාතේ අගනුවරන ගාල්ලේ පිහිට ඇත ඒකත් හරි. වැරදි කියන එක වටේ රවුම අදින්න වැරදි ප්‍රකාශය. මේ අනුරාධපුර යුගයේ ඉදිකර ඇත. ඒක තමයි වැරදි. වියලි කෝෂයේ ඒ ලෙස නම් කරලා තියෙන්නේ ධනාග්‍රය දාගන්න හරියක්. ගල් මිටිය භාවිතා කරන්නේ ගල් බැඳීමට නෙවෙයි ගල් කැඩීමට. ગેස්ට්‍රයිටිස් රෝගය සම්බන්ධ වැරදි ප්‍රකාශය નિયમિત වේලාවට ආහාර නොගැනීම මෙම රෝගය ඇතිවන ප්‍රධාන හේතුවයි. ඒතර අපෙන් අහන්නේ වැරදි ප්‍රකාශයනේ. රවුම් කරන වැරදි ප්‍රකාශය කියන එක. මේ අම්ල පිත්ත රෝගය ලෙසද හඳුන්වනවා. ඒකත් හරි. මේ බෝවන රෝගයක්. බෝ වෙන්නේ නැහැ කියලා අපි කලින් ඉගෙන ගත්තනේ. එහෙනම් මේක බෝ වෙන්නේ නැහැ. ආරක්ෂා කර ඇති ගේට්ටුව සහිත දුම්රිය හරස් මාර්ගයේ ඉදිරියෙන් යන්න දැක්වෙන මාර්ග සංඥාව. ගේට්ටුව තියෙන ගේට්ටුව කිව්ව ගමන් ගේට්ටුවක් තියෙනවනේ ඒක තමයි උත්තරේ. පළවෙනි එක ලියා ගන්න යටින් රත වාහන ආලෝක සංඥා. ලියා ගන්න එක්කන්න රත වාහන ආලෝක සංඥා. තුන්වෙනි එක පහළට අවදානම් බෑවුම ඉදිරියේනි. පහළට අවදානම් බෑවුම ඉදිරියේනි. 24 පොදු ප්‍රවාහන සේවා බස් රථයක ගමන් කිරීමේදී අප විසින් නොකළ යුත්තේ රවුම් කරන්න නොකළ යුත්තේ කියන එකට ටිකට් පතක් ලබා ගැනීම නොකළ යුත්තෝ නෙවෙයි ඒක කළ යුතුයි නැත්නම් අල්ල ගන්නවා දඩ දෙනවා හරි පාපූරේ ගමන් කරන්න හොඳ නැහැ නැත්නම් පාපූරේ ගමන් කිරීම නොකළ යුත්තා તો ටිකට් පතක් ලබා ගැනීම කළ යුත්තා පාපූරේ ගමන් කිරීම නොකළ යුත්තා උදව් අවශ්‍ය අයට උදව් කිරීම මොකද උදව් අවශ්‍ය වෙන්නේ දැන් බස් එක යනකොට වයසක කෙනෙක් නගිනවා ආච්චි කෙනෙක් නගිනවා ආන්ටි කෙනෙක් නගිනවා ඇය වයසයි එතකොට ඇයට අමාරුයි හිටගෙන යන්න ඔයගොල්ලෝ ප්‍රශ්න නැහැනේ ඒකට ඔයගොල්ලෝ ඉඩ දෙන්න ඕන. අන්න උදව් කරන අවස්ථාව. දැන් ලොකු බෑගයක් රඳවගෙන යනවා අපිට පුළුවන් දෙන්න මට බෑගයක් කියලා ඒක පරිස්සම් කරලා අරගෙන. තේරෙනවද? එතකොට අපිට පුළුවන් චූරි නාගි කෙනෙක්
මල්ලි කෙනෙක් පැද්දි පැද්දි බස් එක යනවනේ. යාවත් පොඩි ඉඩක් තියලා වාඩි කරව ගන්න. එතකොට පොඩි ළමයි විදියට ඕගොල්ලෝ අනිවාර්යෙන් ඕගොල්ලෝගේ සීට් එක ආසනය දෙන්න කම්මැලි වෙන්න එපා. ඒක හොඳ ලක්ෂණයක්. මොකද සර්ුත් අවුරුදු 13ක්ම බස් වල ගිහිල්ලානේ ඉගෙන ගත්තේනේ. එතකොට ඒ කාලය තුල අපි නම් එහෙමයි ගොඩක් වෙලාවට අපි ඉඳගෙන ඉන්නේ. අපිට වඩා වයසක කෙනෙක් ආවත් අපි සීට් එක දීලා නැගිටලා යනවා. ඒ නිසා ඒ දේවල් කරන්න. එහෙනම් පාපුරේ ගමන් කිරීම ඔයගොල්ලෝ මතක ඇති පහුගිය කාලවල මේ හොඳම සිද්ධිය පාපුරෝ කඩාගෙන වැටුණා. කඩාගෙන වැටුනේ මේ ගන්නෝරුව කඩුගන්නාව ප්‍රදේශයේ කඩුගන්නෑ පල්ලමට යනවා. කැප්ටන් ඩෝසන් කුල්ල පහුවෙලා වම් පල්ලෙමක් තියෙන්නේ. ඒ පල්ලමේ යනකොට බස් එකේ ඔය පාපුරු ඉදිරිපස පාපුර කියන්නේ බහගෙන යන්නේ පඩි දෙක බහැලා බස් එකෙන් බහින්නේ අන්න එතන කඩාගෙන වැටෙනවා. එතකොට එතන ගියපු අයියලා දෙන්නේ මැරුණා. ඉතින් අර මේ බස් එක හැප්පිලාවත් මොනවත් වෙලා නෙවෙයි ඒ කඩන් වැටිලා. ඉතින් ඒකයි කියන්නේ අනතුරු කියනේවා කොයි වෙලේ වෙනවද කියලා දන්නේ අපි දැනගන්න ඕන පරිස්සම් වෙන්න. ආරක්ෂාව පරිස්සම් පාඩමට ඕවා කියා දීලා ඇති. රූපේ දැක්කන්නේ බටනලාව. එහෙනම් මේ බටනලාවේ සිදුරු කීයක් තියෙනවද? 7ක් තියෙනවා. ගෙවත්තේ පහසුවෙන් වගා කළ හැකි කරවිල පතෝල හා දඹල මල්වල පාට පිළිවෙලින්. කරවිල මල් කහ පාටයි. පතෝල මල් සුදු පාටයි. දඹල මල් දම් පාටයි. මම අර කිව්වා දඹල වලක් හදාගන්න. ඕනනම් දඹල මලක ෆොටෝ එකක් දාන්න. මධ්‍යම පළාතේ පිහිටි ඓතිහාසික ස්ථානයක් නොවන්නේ. ඉසිරුමුණිය. ඉසිරුමුණිය මධ්‍යම පළාතේ නෙවෙයි තියෙන්නේ. එහෙනම් සීගිරියත් මධ්‍යම පළාතේ ඔන්න අද එකක් ඉගෙන ගත්තා. මේක පසුගිය ශිෂ්‍යත්ව විභාග ප්‍රශ්නයක්. සීගිරිය ඇත්තෙන්නේ කුමන පළාතටද කියලා දාලා තිබුණා. එතකොට ඕක දාලා තිබ්බා සබරගමුව, මධ්‍යම, ඌව කියලා ඔහොම දාලා තියෙනවා. එතකොට මේක අපි ගන්නවා සීගිරිය අයිති වෙන්නේ කොටද? මධ්‍යම පළාතට. රුපියල් 20 නෝට්ටුවේ සිටින පක්ෂියා පඬුවන් බස්සා. පඬුකන් බස්සන් 20ක් සිටියා. මතකද? මට අමතක වෙන්න ඉඩක් නැහැ. අපි චුට්ටක් ඒක බලමු. අනේක දින WhatsApp එකේ. හරි. ඊළඟ එකට අපි ඔව්. ඊළඟ එක තමයි අපරට සම්බන්ධයෙන් වැරදි ප්‍රකාශය අපරට කුඩා දූපතක් ඒක දැන් ඉස්සෙල්ලා කිව්වා. අප රට වටා පිහිටි සාගරය පැසිෆික් සාගරයයි අප රටට උතුරින් ඉන්දියාව පිහිටා ඇත. අප රටේ පැසිෆික් සාගරය වෙන්නේ නැහැ. ඔන්න අප රට වටා පිහිටි සාගරයට මොකද්ද ළමයි අපි කිව්වේ? මේකට අපි කිව්වා ඉන්දියන් සාගරය. මේ ඔයගොල්ලෝ දකින්නේ මේ ඉන්දියන් සාගරය. ඉතින් මේකේ මම කිව්වා දකුණින් අපේ පිහිටීමත් එක්ක අපේ රටේ පිහිටීමත් එක්ක දකුණින් මොකද්ද තියෙන්නේ කියලා. මේ මොනවත් ගොඩබිමක් පේන්නේ නැහැ. තියෙන්නෙම සාගරය. ඒ සාගරයට අපි කියන්නේ ඉන්දියන් සාගරය. ඊළඟ එක පහත වැව්හා ඒවා කර වූ රජවරු අතරින් වැරදි පිළිතුර වන්නේ මින්නේරිය වැව මහසෙන්. හරි ඒක හරි. තිසා වැව දේවානම් පියතිස්ස. තිස්ස. දේවානම් පියතිස්ස. තිසා වැව. දැක්කද මේ නමෙන් එන්නේ. එහෙනම් පරාක්‍රම සමුද්‍රයේ ධාතු සේන කියන එක තමයි වැරදි. වැරදි පිළිතුර පරාක්‍රම සමුද්‍රය පරාක්‍රම බහු රජතුමා තමයි ඒක හදන්නේ. එමනම් ඒ නමෙත් තියෙනවා පරාක්‍රම බාහු රජතුමා. තිස්ස දේවානම් පිය තිස්ස. දැක්ක ගන්න විදි. හොඳයි. එහෙමනම් ඔන්න ඔයාලගේ දෙවෙනි පේපර් එකත් අපි නිමා කරා. ප්‍රශ්න 60ක් මේ වෙනකොට නිමා කරලා ඉවරයි. අපි යන් තුන්වෙනි පේපර් එකට.